මම සඳුන්ගේ අම්මා. ඔව් මතකත් ඇතිනේ. වාර වාර 3කට කලින් තමයි මට එන්න හම්බුනේ. ඊට කලින් ඔක්කොම ආවේ මේ මගේ හස්බන්ඩ් නේ. පේරන්ට්ස් මීටින් ආවේ. ඔව්. මිස් ඒක නෙමෙයි, මගේ හස්බන්ඩ් ඔස්ට්‍රේලියා ගිහිල්ලා එද්දි පොඩි තෑග්ගක් අරගෙන ආවා මිස්ටර්. බෑ නෝකියා මේක ගන්න. මේක මිස්ටර් අපි දෙන පළවෙනි තෑග්ග නෙමෙයිනේ, මේක ගන්නකෝ. ගන්න. මිස් ලබන වාරේ පන්ති නායකකම සඳුන්ට ගන්න පුළුවන් වෙවි නේද? මිස් ඉන්න නිසා බය වෙන්න දෙයක් නෑ අපිට. ඒකයි පුතා කැමති ලබන අවුරුද්දේ ඉඳලා ප්‍රිෆෙක්ට් බෝඩ් එකට යන්න. ප්‍රිෆෙක්ට් බෝඩ් එකට යන්නයි තව මිස්ටර් කියන්නේ කොහොමද මන් දන්නේ? ඉන්ටරැක්ට් ක්ලබ් එකේ ප්‍රෙසිඩන්සි එකට පොඩ්ඩක් පුතාට මොකක් හරි කරලා දෙන්න පුළුවන් නම් ලොකු දෙයක්. මිස් ඉතුරු ටික හස්බන්ඩ් බලාගනී. මගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් ටික හස්බන්ඩ් සේරම බලාගනී. මිස්ගේ පැත්තෙන් වෙන්න ඕනේ එච්චරයි. ඔව් දැනට ඉන්ටරැක්ට් ක්ලබ් එකේ ප්‍රෙසිඩන්සි එක. දැනට එච්චර. ඒ ටික ඇති. ඔව්. තව දෙයක් තියෙනවා. මිස්ටර් පුළුවන්ද අපේ පුතාට ඉන්ඩිවිජුවල් ටියුෂන් දෙන්න? එයා චුට්ටක් ඔව් චුට්ටක් දන්නේ නැද්ද? මේ මිස්ටර් පොල් ගාන ප්‍රශ්නයක් නෑ මිස්, සල්ලි ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක හස්බන්ඩ් බලාගනී. මිස්ගේ අර මිස්ගේ හස්බන්ඩ්ගේ කලාප කාර්යාලයට පත්වීමත් ඒක මම හස්බන්ඩ්ට කියලා හදලා දෙන්නම්. පුළුවන් නම් විතරක් ඉතින්. හරි හරි මිස් හරි. Thank you so much. එහෙනම් මිස් බලන්න ගෙදර ගිහිල්ලා ගිෆ්ට් එක බලන්න හොඳේ. Thank you miss. Bye.